ඕලෝ මැජික් ඕලෝ කිස්ට් වෙතින්ම පමණයි. පවතින ආර්ථික අර්බුදය හමුවේ පීඩාවටපත් පවුල් සඳහා සහන සැලසීම වෙනුවෙන් ක්‍රියාත්මක මනුදම් මෙහෙවර සහන වැඩසටහනේ තවත් අධිරක් ඊයේ රාගම හොරපේ හීන් කේන්ද්‍ර ප්‍රාථමික විද්‍යාල පරිශ්‍රයේදී පැවැත්තුණා. මෙහිදී ආර්ථික දුෂ්කරතා ඇති පවුල් කිහිපයක් සඳහා අවශ්‍ය වියලි ආහාර ද්‍රව්‍ය බෙදා දීම සිදු වූ අතර වැඩසටහන සඳහා ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩක දුෂ්මන්ත චමීර මහතාද එක්ව සිටියා. ජනතාව ගොඩක් අසරණලා තියෙනවා. ඉතින් මනුදම් මෙහෙවර සහන වැඩසටහන යටතේ ඉතින් ජනතාවට වියලි ආහාර බෙදා දීම පිළිබඳව ගොඩක් සතුටුයි. ඩයලොග් ආසියාට මස් හෝල්ඩින්ග්ස්, හේමාස්, CBL, සර්වෝදය ශ්‍රම දාන ව්‍යාපාරය, සිටි බැංකුව, සන්ෂයින් හෝල්ඩින්ග්ස්, හුවවේ ටෙක්නොලොජිස් ලංකා සමාගම සහ PWC ශ්‍රී ලංකා යන ආයතන එක්ව මෙම ක්‍රියාන්විතය දිවයින පුරා පවුල් ලක්ෂ දෙකක් වෙනුවෙන් දියත් කරනවා. මේ වෙලාවේ හැටියට ගොඩක් වටිනවා. අපි ඇත්තට මේ රටේ තියෙන ආර්ථික අර්බුදයත් එක්ක ඇත්තටම අමාරුවෙන් ජීවත් වෙන්නේ. ඩයලොග් ආයතනයටත් මේකට සම්බන්ධ වෙච්ච හැම කෙනෙකුටම ගොඩක් ස්තුතියි. ඕලෝ මැජික් ඕලෝ කිස්ට් වෙතින්ම පමණයි.